මේ අද ක්ලාස් එකේ ලෙසන් එක පොඩ්ඩක් කලින් ඉවර වුණ නිසා මම තීරණය කළා ඔයාලට බබාලත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වෙන වාක්‍ය කොටස් ටිකක් කියලා දෙන්න. මොකද මගෙන් ගොඩක් අය විමසුවා, මගෙන් ගොඩක් අය ඉල්ලුවා සර් බබත් එක්ක ඉංග්‍රීසියෙන් නිවැරදිව කතා කරන්න අවශ්‍ය වෙන වාක්‍ය ටික. ඒ වගේම වාක්‍ය කොටස් ටිකක් ලබා දෙන්න කියලා. දැන් මම මේ ඉතුරු විනාඩි 10-15 දී ඔබට ඔබේ බබත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වෙන වාක්‍ය ටිකක් ලබා දෙන්න ලෑස්ති වෙන්නේ. මේ දැන් බබාලා නැති අය මීටින් එකෙන් ලීව් වෙන්න එපා. ක්ලාස් එකෙන් ලීව් වෙන්න එපා. හොඳේ. සර් අපිට බබාලා නැහැ. ඒ නිසා මේ ටික අපිට අවශ්‍ය නැහැ කියලා ඔබ ක්ලාස් එකෙන් ලීව් වෙන්න එපා. දැන් අද බබෙක් ඔයාට හිටියේ නැතත් අනාගතයේදී ඉන්න පුළුවන් නේද? ඒ නිසා මේ කියන දේවල් ඔයාට වැදගත් වෙයි. ඒ වගේම මේ ඔයාගේ හිතවතුන්ට ඕන තරම් බබාලා ඉන්නවනේ. ඒ නිසා මේ ලෙසන් එක නැත්තම් මේ වාක්‍ය කොටස් ඔයාට වටිනාකමක් තියෙනවා. ඉතින් මේ වාක්‍ය කොටස් ඔයාට ප්‍රයෝජනවත් වෙයි කවදා හරි දවසක පොඩි දරුවෙක් එක්ක ඉංග්‍රීසියෙන් සම්බන්ධ වෙනකොට. හොඳයි. දැන් අපි කොහොමද කියන්නේ දැන් නිදාගෙන S2 පියාගෙන නිදාගෙන ඉන්න දරුවට කොහොමද කියන්නේ අපි අවදි වෙන්න කියලා. අපි එතනදි ගන්නේ wake up. පුතා wake up. ඔයා ආමන්ත්‍රණය කරන වචනයක් දාලා නේද ආදරයට කියන වචන තියෙන්නේ බබාලටනේ. එහෙම කියලා ඔයාට පුළුවන් කියන්න wake up. අවදි වෙන්න. දැන් S2 අරගෙන නම් ඉන්නේ බබා. එහෙම නැත්නම් දරුවා. ඔයා කොහොමද කියන්නේ නැගිටින්න කියලා? Get up. පුතා get up. එහෙම නැත්නම් ඔයාට කියන්න පුළුවන් it's time to get up. නැගිටින්න වෙලාව හරි. It's time to get up. නැගිටින්න වෙලාව හරි. Wake up කියන්නේ S2 වහගෙන ඉඳලා අවදි වෙනවට. හරි. අපි S2 අරින්නේ උදේ අවදි වෙනකොට. ඒකට තමයි wake up කියන්නේ. Get up කියන්නේ ඇඳෙන් නැගිටිනවට. නැත්නම් ඇඳෙන් නැගිටින්න කියනකොට අපි ගන්නෙ get up කියන ක්‍රියාපදය. හොඳයි. දැන් මේ මට මතක් වෙනව ඔබට කියන්න. හොඳේ. මට මතක් වෙනව ඔබටම කියන්නේ මේ වෙලාවේ. අපි කොහොමද කියන්නේ? ගිහින් කට සෝදා ගන්න. ගිහිල්ලා කට සෝදා ගන්න. Go and wash your mouth. Go and wash your mouth. Go and wash ගිහිල්ලා සෝදා ගන්න ඔයාගේ කට your mouth. ඒ විදිහටම ඔයාට ඕන නම් කියන්න පුළුවන් go and brush your teeth කියලා. ගිහිල්ලා ඔයාගේ දත් මැද ගන්න. නේද? අවුරුදු 4ක 5ක දරුවෙක් නම් පුළුවන් නේ දත් මැද ගන්න නේද? Go and brush your teeth. Go and wash your mouth. ඔයාට ඒ විදිහට කියන්න පුළුවන්. හරි. කොහොමද කියන්නේ ළමයෙකුට ආදරෙන්? ඇවිල්ලා මෙතන වාඩි වෙන්නකෝ. දරුවෙකුට ආදරෙන් කොහොමද කියන්නේ? ඇවිල්ලා මෙතන වාඩි වෙන්නකෝ. ඔයා මතක තියාගන්න මේ බබාලත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරනකොට මේ අතින් එහෙම ඔබගේ අංග චලනය ඊටාම වැදගත් වෙනවා. ඔවුන්ට අවබෝධ කරගන්න ඔයා කියන දේ. ඇවිල්ලා මෙතන වාඩි වෙන්නකෝ. Come and sit will you. Come and sit. ඇවිල්ලා වාඩි වෙන්න. අර කෝ කියන අදහස ගන්න අගට අපි will you දානවා. අපි ආදරෙන් කතා කරනකොට නේද? එහෙම කියනවනේ. Come and sit will you. ඇවිල්ලා මෙතන වාඩි වෙන්නකෝ. හරි. අන්න ඒක මතක තියාගන්න. Come and sit will you. හොඳයි. කොහොමද මෙන්න මේක කියන්නේ? දැන් සමහර දරුවෝ ඉන්නවනේ, සමහර බබාලා ඉන්නවනේ මේ ජනෙල් දිග බඩ ගන්නවා, බිත්ති දිග නගිනවා, පුටු උඩ පිණුම් ගහනවනේ. එතකොට අපි කියනව නේද? ඔයා වැටෙයි කියලා කියනවනේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? වැටෙයි කියලා. You will fall down. පුතා you will fall down. පුතා ඔයා වැටෙයි. පුතා you will fall down. අන්න එහෙම තමයි කියන්නේ. මේවා මතක තියාගන්න. මේ පොඩි දේවල් හොඳට මතක තියාගන්න. ඒ අවස්ථාවේදී නිවැරදිව භාවිත කරන්න. හරි. will fall down කියන්න එපා. You will fall down. ඔයා වැටෙයි. මතක තියාගන්න. හරි. කොහොමද මෙන්න මේක කියන්නේ? මම මේ මතක් වෙනෙව්ව ඔබට කියන්නේ. හොඳේ. කොහොමද කියන්නේ දැන් බබාට ඔයාට චූ බරයිද? ඔයාට චූ කරන්න ඕනද? මේවා අපි දරුවන්ගෙන් අහන දේවල්නේ.
නේද? මේවා අපි දරුවන්ගෙන් අහන දේවල්. ඉතින් ඔබ දැනගෙන ඉන්න ඕන. ඔයාට චූ කරන්න ඕනද? You want to pee? You want to pee? ඔයාට චූ කරන්න ඕනද? ඒක ප්‍රශ්නයක් විදිහට හැඟවෙන්න අහන්න. ඔයාට පුළුවන් do you want to pee කියලාත් අහන්න. ඔයාට චූ බරද කියලා කෙලින්ම අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් ප්‍රශ්නයක් විදිහට හැඟවෙන්න you want to pee ඒ විදිහට අහන්නත් පුළුවන්. ඒකත් මතක තියාගන්න. අපිට අවශ්‍ය වෙනවා දරුවොත් එක්ක කතා කරනකොට, පොඩි දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනකොට මෙන්න මේ දේවල් ඊටාම වැදගත් වෙනවා. හොඳයි. ඊගාවට මෙන්න මේ දේ කොහොමද කියන්නේ? ඔයා කාලා ඉවරද? ඔයා කාලා ඉවරද? Have you finished eating? Have you finished eating? ඔයා කාලා ඉවරද? ඒ විදිහට තමයි අහන්නේ. ඒකත් හොඳට මතක තියාගන්න. අපි නිතරම දරුවන්ගෙන් අහන දෙයක් තමයි ඔයා කාලා ඉවරද? නේද? Have you finished eating? අන්නේ භාවිතයත්. ඊට පස්සේ මෙන්න මේ දේ කොහොමද කියන්නේ අපි? දැන් සමහර වෙලාවට දරුවෝ ආහාර ගන්නකොට එහෙම අපි කියනවානේ බත් හලා ගන්න එපා. නේ? බත් හලා ගන්න එපා. හැලෙනවට හලා ගන්නවට අපි කියනවා drop කියලා. drop. බත් හලා ගන්න එපා. Don't drop rice. Don't drop rice. මේවා මතක තියාගන්න, නිවැරදිව භාවිත කරන්න. Don't drop rice. බත් හලා ගන්න එපා. හරි. ඊගාවට මොකද්ද කියන්නේ? මෙන්න මේක. ඔයාගේ පොත ගේන්න. හරි, අපි කියමු පොත ගේන්න කියලා. මොනවා හරි දෙයක් ගේන්න කියනවා. හරිම ලේසි. ගේනවට අපි කියන්නේ bring. පොත ගේන්න bring the book. පොත ගේන්න bring the book. remote එක ගේන්න bring the remote. අපිට පුළුවන් කියන්න පුතා please bring the remote. පුතා remote එක ගේන්න. කරුණාකරලා remote එක ගේන්න. අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ මෙන්න මේක අපි නිතරම දරුවන්ගෙන් අහනවා ඔයාට මොනවද ඕන කියලා නේ. ඔයාට මොනවද ඕන? What do you want? What do you want? ඔයාට මොනවද ඕන? ඒක අපි නිතරම අහන දෙයක්. ඒකත් මතක තියාගන්න. එතකොට දරුවට හුරු කරලා තියන්න ඕන මට ඕන කියන දේ. නිතරම භාවිත කරන දෙයක් තමයි මේ I want. මට ඕන. I want. මට ඕන. මට කිරි ඕන. I want milk. මට බත් ඕන. I want rice. අන්න ඒ විදිහට මට chocolate එකක් ඕන. I want a chocolate. I want a chocolate. හරිම සරල විදිහට දරුවොත් එක්ක කතා කරන්න ඕන. ලොකු බර වාක්‍ය අපි දරුවොත් එක්ක කතා කරන්න භාවිත කරන්නේ නැහැ. සරලව අවබෝධ කරගන්න පුළුවන් විදිහට දරුවොත් එක්ක අපි කතා කරන්න ඕන. අනික එක විදිහට කතා කරන්න යන්නත් එපා. හරි, අද එක විදිහක්, හෙට එක විදිහක්, එහෙම කතා කරන්න යන්න එපා. එතකොට එයාලා කන්ෆියුස් වෙනවා. එයාලා අවුල් වෙනවා. ඒ නිසා හැමදාම එකම විදිහට නිවැරදිව කතා කරන්න ඔබ දැනුවත් වෙලා ඉන්න ඕන. ඒ වගේම අපි අහනවා ඔයාට ඕනද කියලාත් අපි අහනවානේ. ඔයාට කිරි ඕනද? Do you want milk? Do you want milk? ඔයාට කිරි ඕනද? ඔයාට සෙල්ලම් කරන්න ඕනද? Do you want to play? Do you want to play? ඔයාට සෙල්ලම් කරන්න ඕනද? ඒතර දරුවට හුරු කරන්න මට සෙල්ලම් කරන්න ඕන. I want to play. මට සෙල්ලම් කරන්න ඕන. I want to play. want කියන මේ ක්‍රියාපදය බහුලව භාවිත කරනවා. ඒ නිසා ඒ වගේ දේවල් නිතරම දරුවන්ට කියලා දීලා හුරු කරවන්න. ඔයා අහන ප්‍රශ්නෙට උත්තරේ දෙන්නත් ඔබම තමයි හුරු කරවන්න ඕන. හරි. ඊට පස්සේ අපි නිතරම දරුවන්ගෙන් අහනවා ඔයා මොකද කරන්නේ? What are you doing? What are you doing? ඔයා මොකද කරන්නේ? එහෙමත් අහනවානේ. මතක තියාගන්න එවැනි දෙයක් අහුවට පස්සේ දරුවා උත්තර දෙන්නත් ඔබ හුරු කරවලා තියෙන්න ඕන. I am watching TV. මම TV බලනවා. I am playing. මම සෙල්ලම් කරනවා. I am playing with my toys. මම මගේ toys එක්ක සෙල්ලම් කරනවා. ඒ විදිහට උත්තර දෙන්නත් ඔබ හුරු කරවලා තියෙන්න ඕන. I am reading. I am watching. I am playing. අන්න ඒ විදිහට උත්තරේ දෙන්නත් ඔබ දරුවන්ට හුරු කරවලා තියන්න ඕන.
හරි. ඊට පස්සේ අපි තව දරුවොත් එක්ක කතා කරනකොට නිතරම අහන ප්‍රශ්න අතර මෙන්න මේකත් ඊටාම වැදගත්. ඒ තමයි don't කියන භාවිතයත් අපි යොදා ගන්නවානේ. නේද? don't go there. එතෙන්ට යන්න එපා. නේ? don't go there. එතෙන්ට යන්න එපා. හරි. don't get wet. තෙමෙන්න එපා. දරුවෙක් එළියට ගිහිල්ලා තෙමෙනවා නම් අපි කියනවානේ don't get wet. තෙමෙන්න එපා. get wet කියන්නේ තෙමෙනවා. වැස්සේ තෙමෙන්න එපා කියලා කොහොමද දරුවෙකුට කියන්නේ? don't get wet in the rain. වැස්සේ තෙමෙන්න එපා. don't get wet in the rain. හරි. අන්න ඒ විදිහට අපි භාවිත කරනවා. ලැජ්ජ වෙන්න එපා. අපි දරුවන්ට කියනවානේ ලැජ්ජ වෙන්න එපා. හරිම ලේසි. don't be shy. shy කියන්නේ ලැජ්ජයි. ලැජ්ජ වෙන්න එපා. don't be shy. ලැජ්ජ වෙන්න එපා. හරි. ඒ වගේම මම මේ මතක් වෙන දේවල් ඔබට කියන්නේ දරුවොත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරනකොට නැත්නම් දරුවට කතා කරනකොට ඔබ මේ වගේ දේවල් දැනගෙන ඉන්න ඕන. ඔයාගේ නහය පිරිසුදු කරගන්න ක්ලීන් කරගන්න. clean your nose. දැන් අවුරුදු 4 5 අවුරුදු 3 4 5 දරුවන්ට පුළුවන් නේද? නේද? clean your nose. ඒ වගේම තමයි නහයේ සොටු වගේ තියනවා නම් අපි කියන්නේ clean your boogers. අලුත් වචනයක් ඔබට boogers කියන්නේ සොටු. හරි. clean your boogers ඔයාගේ සොටු පිරිසුදු කරගන්න කියන එක. ඒවත් ඔබ මතක තියාගන්න. හොඳයි. ඒ වගේම තව අපි දරුවොත් එක්ක කතා කරනකොට අපි දරුවන්ට නිතරම කියනවා මට සවන් දෙන්න. listen to me. listen me නෙවෙයි listen to me. එතන to දාන්න ඕන අනිවාර්යයෙන්ම. listen to me මට සවන් දෙන්න. මන් දිහා බලන්න. කොහොමද කියන්නේ? මන් දිහා බලන්න. look at me. මන් දිහා බලන්න. look at me. ඔය විදිහේ දේවල් අපි නිතරම භාවිත කරනවා. හරි. ඒ වගේම තමයි අපි මේ like කියන ක්‍රියාපදයක් නිතරම දරුවොත් එක්ක කතා කරනකොට භාවිත කරනවා. ඔයා මේකට කැමතිද? do you like this? ඔයා මේකට කැමතිද? do you like this? ඔය විදිහනේ. එහෙම නැත්නම් ඒක ප්‍රශ්නයක් විදිහට අපිට අහන්නත් පුළුවන්. you like this? you like this? එහෙම කියන්නත් පුළුවන්. ඒ වගේ දේවලුත් මතක තියාගන්න. ඒ වගේම දරුවා හුරු කරවන්න I want, I like මේ වගේ බහුලව භාවිත කරන ක්‍රියාපද අනිවාර්යයෙන්ම යාගේ මනසට දාලා තියෙන්න ඕන, හුරු කරවන්න ඕන. ඉක්මනට දරුවෝ බබාලා පොඩි අය ඉංග්‍රීසි අල්ලා ගන්නවා. එයාලා ඉක්මනින් ලැන්ග්වේජ් එකක් කැච් අප් කර ගන්නවා ඔබ හරියට භාවිත කරොත්. ඔබ හරියට භාවිත කරොත් ඔවුන් එක හරියට ඔබ ගනුදෙනු කරොත්. හරි. කොහොමද කියන්නේ? ඉක්මන් කරන්න. hurry up. ඉක්මන් කරන්න. hurry up. ඔයා පරක්කු වෙනවා. දැන් අපි දුම් ප්‍රී ස්කූල් එකට යන දරුවෙක් කියලා නේද? ප්‍රී ස්කූල් එකට යන දරුවෙක් නම් එයාට තේරෙනවානේ අවුරුදු 4ක් වගේනේ. ඔයා පරක්කු වෙනවා. you are getting late. you are getting late. ඔයා පරක්කු වෙනවා නේ. එයා පරක්කු වෙනවා නම් ඇඳුම් ඇඳ ගන්න එහෙම අපි කියනවා. ඔයා පරක්කු වෙනවා. you are getting late. hurry up. ඉක්මන් කරන්න. come on. ඉක්මන් කරන්න. ඒ විදිහට අපි කියනවා. ඒ වගේම අපි කොහොමද කියන්නේ? ඒක මෙතන තියන්න. ඒක මෙතන තියන්න. තියන්න කියන්න අපි ගන්නේ keep. keep it here. ඒක මෙතන තියන්න. keep it here. ඒක මෙතන තියන්න. ඒක මේසේ උඩ තියන්න කියලා කොහොමද කියන්නේ? keep it on the table. ඒක මේසේ උඩ තියන්න. keep it on the table. ඒක මේසේ උඩ තියන්න. ඉතින් මේ දේවල් ඔබ අදම ඔබ මේ දේවල් අවබෝධ කරගෙන ඔබ අදම මේවා භාවිත කරන්න ඔබේ දරුවෝ එක්ක. ඒ නිසා මේ පරක්කු වෙන්න එපා මේ වැඩේට. ඔබ අදම මේ දේවල් දරුවන්ගෙන් අහන්න, දරුවන්ට කියලා දෙන්න. එදිනෙදා ඔබේ නිවස තුල වැරදුනත් ප්‍රශ්නයක් නැහැනේ. කවුරුවත් ඔබට hina වෙන්නේ නැහැ. ඔබේ නිවසේ ඔබ අදම ඔබේ දරුවොත් එක්ක මේවා පාවිච්චි කරලා ඔවුන්ගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරන්න, ඔවුන්ට ඉංග්‍රීසි වචන හරි ඇහෙන්න සලස්වන්න කියලා මම මතක් කරනවා. හොඳයි. තව මොනවද අපිට අවශ්‍ය වෙන්නේ? කවුරු හරි අඬනවා නම් දරුවෙක් අපි අහනවනේ, ඇයි ඔයා අඬන්නේ? Why are you crying? Why are you crying? ඇයි ඔයා අඬන්නේ? නේ? අපි එහෙම අහනවා.
දැන් ගේ ඇතුලේ කවුරු හරි දරුවෝ සෙල්ලම් කරනවා නම් බබාලා සෙල්ලම් කරනවා නම් ගේ ඇතුලේ අපි කියනවා එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න. නේ? එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න. Go outside and play. Go outside and play. එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න. මතක තියාගන්න ඉතින් මෙන්න මේ ටික ඊටාම වැදගත් ටිකක් වාක්‍ය කොටස් ටිකක් මම ඔබට කියලා දුන්නේ. දරුවොත් එක්ක එදිනෙදා භාවිත කරන්න කියලා මතක් කරනවා. ඒ නිසා තවත් මම ඉදිරියට අවශ්‍ය වාක්‍ය දෙන්නම්. ඒතොර ඒවත් එකතු කරගෙන ඔබට නිවැරදිව භාෂාව ඔබේ දරුවොත් එක්ක භාවිත කරන්න පුළුවන්කම තියෙනවා.